වෙනද වගේම අදත් හැමෝම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි කරන්න යන්නේ ට්විටර් එකට දාන්න නෙමෙයි. අද අපි කරන්න යන්නේ මෙන්න මේ වීඩියෝ එක ගැන පුංචිම පුංචි වර්ක්ෆ්ලෝ එකක්. එහෙම නැත්නම් බ්‍රේක් ඩවුන් එකක්. ඉතින් වෙනද වගේම එකතු වෙන්න වීඩියෝ එකත් එක්ක. මුලින්ම කියන්න ඕනේ ගොඩක් අයට ප්‍රශ්නයක් තිබ්බ මේ වීඩියෝ එක හැදුනේ කොහොමද? එතකොට මේක ඇත්තක්ද මේක බොරුවක්ද කියන එක ගැන ගොඩක් අයට ප්‍රශ්නයක් තිබ්බා. ඉතින් ඒ හැම ප්‍රශ්නයකටම උත්තර ලැබෙයි කියලා මම හිතනවා මේ වීඩියෝ එකෙන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේක සවිස්තරාත්මකව විස්තර කරලා කරන වීඩියෝ එකක් නෙමෙයි. මේක පුංචි වර්ක්ෆ්ලෝ එකක්. ඒ කියන්නේ මේ වීඩියෝ එක හැදුණු විදිහ ගැන කියන පුංචි විස්තර කිරීමක් විතරයි. ඉතින් මුලින්ම මේ වීඩියෝ එක හදන්න හේතු වුණ ප්‍රධාන හේතුවක් වෙන්නේ මට අවශ්‍ය වුණා Unreal Engine 5 එකේ රිලීස් එකත් එක්ක. එතකොට Unreal Engine 5 බෙටා version එක රිලීස් වුණේ. ඉතින් ඒත් එක්කම ඒකේ තියෙන rendering quality එක ගැන පොඩි ටෙස්ට් එකක් කරලා බලන්න. ඉතින් ඒ දේත් එක්ක තමයි මම මේ වීඩියෝ එක ක්‍රියේට් කරේ. ඉතින් මේක අප්ලෝඩ් වෙන්නේ ගැමි ගෙදර කියන කන්සෙප්ට් එක යටතේ. ඉතින් මේක හැදෙන්න විශේෂ මෙහෙමයි කියලා හේතුවක් නැහැ. මේ මොඩල් එක ගොඩක් පරණ මොඩල් එකක්. ඉතින් මේක ආයිත් බ්ලෙන්ඩර් වලට ඉම්පෝර්ට් කරගෙන රීමොඩිෆයි කරලා ආයිත් ටෙක්ස්චර් ඇප්ලයි කරලා තමයි අපි ඊට පස්සේ Unreal Engine එකට මේක ඉම්පෝර්ට් කරගත්තේ. ඉතින් මේ මුලින්ම ගැමි ගෙදර කියන කන්සෙප්ට් එක හැදුවේ බ්ලෙන්ඩර් ප්‍රොජෙක්ට් එකක් විදිහට. දැන් ඔයාලට මේ පේන්නේ අපි ඒ විදිහට හදාගත්ත බ්ලෙන්ඩර් ප්‍රොජෙක්ට් එකේ පොඩි කොටසක් විතරයි. ඉතින් මම මුලදී කිව්වා මේ ගැන සවිස්තරාත්මක විස්තරයක් කරන්න යන්නේ නැහැ. නමුත් ඔයගොල්ලන්ට මේ ගැන සවිස්තරාත්මක විස්තරයක් අවශ්‍ය නම් පළවෙනි කමෙන්ට් එකක් දාන්න. අපි මේ ගැන සවිස්තරාත්මක විස්තරයක් තියෙන වීඩියෝ එකක් අරන් එන්නම්. මම හිතන්නේ බොහෝ දුරට එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේක හදලා තියෙන්නේ ගොඩක්ම බේසික්ස් මෙතඩ් ටිකක් යූස් කරලා. හොඳයි අපි ඊළඟට බලමු කොහොමද මේ මොඩල් එක අපි Unreal Engine වලට ඉම්පෝර්ට් කරගත්තේ සහ අපි Unreal Engine වල සීන් එක හැදුනේ කොහොමද කියන එක. ඉතින් ඇත්තටම මේ ප්‍රොජෙක්ට් එක Unreal Engine 5 එකෙන් rendering වුණාට මේක ඩිසයින් මේ Unreal Engine 4 එක ඇතුලේ. ඉතින් ඒ වෙනකොටත් ප්‍රධාන හේතුව වුණේ බෙටා version එකක් විතර Unreal Engine 5 එක රිලීස් වෙලා තිබ්බේ. ඒ වෙනකොට පොඩි bugs තිබ්බා. ඉතින් ඒ නිසා තමයි මම Unreal Engine 4 එකෙන් මේක මේ scene එක ඩිසයින් කරලා Unreal Engine 5 එකට මේ scene එක ප්‍රොජෙක්ට් එකක් එක්ස්පෝර්ට් කරගත්තේ. ඉතින් බ්ලෙන්ඩර් වලින් මුලින්ම මම මේ ප්‍රොජෙක්ට් එක එක්ස්පෝර්ට් කරගත්තේ. එහෙම නැත්නම් මේ ගැමි ගෙදර කියන මොඩල් එක අපි එක්ස්පෝර්ට් කරගත්තේ FBX type එකෙන්. මොකද මොඩල් එකක් සුරක්ෂිතව සහ ආරක්ෂිතව ඒ විදිහට එක්ස්පෝර්ට් කරගන්න නම් හොඳම ක්‍රමය තමයි FBX මොඩල් එකක් විදිහට එක්ස්පෝර්ට් කරගෙන ඒක FBX type එකකින් ඉම්පෝර්ට් කරගන්න එක. එතකොට සාමාන්‍ය මොඩල් එකකට සිදුවෙන තියෙන හානිය අවමයි. ඉතින් මේ තියෙන්නේ ගැමි ගෙදර කියන කන්සෙප්ට් එක හැදුන එන්ජින් එකේ සීන් එක. මේ ඔයාලා දකින්නේ වීඩියෝ එකේ ඔයාලා දකින ප්ලේස් එක ඒ විදිහට. ඇත්තටම මේ ප්‍රොජෙක්ට් එක ගත්තොත් මෙතෙන්දි කියන්න තරම් ලොකු විස්තර කිරීමක් නැහැ. ඉතින් පොඩි සරල විස්තර කිරීමක් තමයි තියෙන්නේ. ඉතින් මෙතෙන්දී මේ පේන
මැටීරියල්ස් ටෙක්චර්ස් වගේ දේවල් අරගත්තේ අපි හැන්ඩ්මේඩ් කරවන මේක අපි ඩවුන්ලෝඩ් කරගත්තේ මෙගස්කන්ස් වෙබ්සයිට්කින් තමයි ටික ඩවුන්ලෝඩ් කරගත්තේ. ඉතින් මේවාල දකින්නේ අපි කලින් ඩිසයින් කරගත්ත ගෙදර මොඩල් එක තමයි. ඊට පස වාට පේන මේ මට කස් කාල් අනම්මන ඒවගේ පුච්චි පුච්චි ඇසස් අපි ඩවලෝඩ් කරගත්තේ ඇපිකම් ස්ටෝයකින්. ඉතින් මේ වගේ ඇසස් සවන් පරම් වාගන්නවා ඇපිකම් ස්ටෝයකින්. ඉතින් ඔන්න ඔය විදියට තමයි මේ කැමි ගෙදර කියන වීඩියෝ එක නිර්මාණය වුණේ. තැන්වාට හිතාගන්න පුළුවන් මේක ඇත්රක්ද මේක බොරුවට හරිපයක්ද කියන ගැන. ඉතින් මේ වනකොට ප්‍රජෙක්් එක පොට් පරණයි. ඉතින් ආයි ප්‍රජෙක්් එක ඕපන් කරහම මේ ප්‍රජෙක්් එක ආයි කම්පයිල් කරන්න ඕනේ. ඉතින් ඒ කම්පයිල් නොකිරීමත් ප්‍රජෙක්් එක තව ටෙක්නිකල් අඩුපාඩු කිහිපයක් නිසා ප්‍රජෙක්් එක ටිකක් ලැග් වෙනවා. ඔන්න ඔය විදිහට තමයි කැමි ගෙදර කියන වීඩියෝ එක නිර්මාණය නේ. ඉතින් මම හිතනවා ඔයාලගේ ඩවුට්ස් දැන් පැහැදිලි කියලා. හරි ඩවුට්ස් තියෙනවා නම් ඔයාලෙන් ඔයාලගේ අදහස් කමෙන්ට් කරන් යන්න. ඉතින් එහෙනම් අපි ඊළඟ ලෙසන් එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.